හායි මොබයිල් ගේමර්ස් ඔයගොල්ලෝ දකින්න ඇති මුලින් දාපු ලෝග එක ඒ ලෝග එක තමයි ඉස්සරහට මගේ channel එකේ ලෝග එක ඒක හදන වීඩියෝ එක තමයි මේක free fire game play කිසි දෙයක් එහෙම ගන්න නෙවෙයි මම මේක මුලින්ම හදනට කියලා දෙන්නම් හැදුව හැටි මම මේ ලෝග එක මුලින්ම ඔයගොල්ලෝ කැමතිම free fire එකේ බන්ඩල් එකක් කිල්ලා ඒක ස්ක්‍රීන්ෂොට් එකක් ගහ ගන්න ස්ක්‍රීන්ෂොට් එකක් ගහගෙන Play Store වලට ගිහින් PixArt download කරගන්න PixArt මම ඩවුන්ලෝඩ් කරන් තියෙන දැන්ටම අප්ඩේට් එකකුත් ඇවිල්ලා තිනවා PixArt ඩවුන්ලෝඩ් කරලා ඇප් එක ඕපන් කරගන්න ඕනේ අපි ඇප් එක ඕපන් කරගමු ටිකක් විතරනේ ගොඩක් විතර ස්ලෝ එනවා ඉතින් මේ මාරම් ස්ලෝ වෙලා ෆෝන් එක දැන්නම් ඊට පස්සේ ඔයගොල්ලෝ ගහගත්ත ස්ක්‍රීන්ෂොට් එක සිලෙක්ට් කරගන්න මේ ස්ක්‍රීන්ෂොට් එක සිලෙක්ට් කරගෙන ඔයගොල්ලෝ ක්‍රොප් කරගන්න ඔයගොල්ලන්ගේ ඒ බන්ඩල් එක ගන්නේ ඒ පේන මම කරන විදියට මේ අවශ්‍ය වුණාට වගේ කියන්නේ කකුල් දෙක නැතත් කවන්නේ එනම් පල් චුට්ටක් පල්ලෙහාට වෙන්න වගේ තිබ්බොත් ඇති මේ ක්‍රොප් කරගන්න ඕනේ ක්‍රොප් කරන් ඔයගොල්ලෝ යන්න කට් අවුට් කියලා ඇත්තිනේ කට් අවුට් වලට ගිහිල්ලා මේ වටේ ඔය කඩේට තියෙන මම සිලෙක්ට් කරලා තියෙන එක සිලෙක්ට් කරගන්න මේ කඩේරින් පෙන්වන එක ඊට පස්සේ මම මේ මවුස් එක කනෙක්ට් කරගත්ත මේ අතින් එක වටේ ප්‍රෙස් මේ ඉරේස් මේ කරනකොට කියන්නේ කට් කරනකොට වඩා මේ මවුස් එකෙන් පොඩ්ඩක් කරන ලේසි මේ මවුස් එක අර පොයින්ට් එකේ තියෙන හින්දා මේ විදිහට ඔයගොල්ලෝ වටේ කපා ගන්න ඕනේ හිමින් සිරුවේ මේ අදින්න මේ ගොඩක් එහෙම යවන්න එපා මේ ඔය කකුල් දෙක තැඹිලි පාට මම මේකේ හැටේට තැඹිලි පාට කෑල්ල මේ පේනවාද මම මේ ටික පොඩ්ඩක් ස්පීඩ් යවනවා ඊට පස්සේ මේ වැඩිපුර ටිකක් කියලා තියෙනවා ඒ ටික ඉරේස් කරලා මේ තව ටිකක් අර ඔළුවේ ටිකක් මේ වෙලා තියෙනවා මේ ඒක රතු පාටලා නැහැ ඒක හරියට සිලෙක්ට් කරලා නැහැ ඒරියා එක ඒ ටිකත් සිලෙක්ට් කරගන්නවා ෂේප් එකේ දැන් අපි බලමු එහෙම තමයි දැන් මම ඒක කට් කරගත්ත ඒ ටික කැලේ නැද්ද කොහෙද මේ තියෙන කට් කරගත්ත මේ බන්ඩල් එක මේකෙන් තමයි ලෝගෝ එක හදන්නේ මම ඊට පස්සේ ඔයගොල්ලෝ මේ බන්ඩල් එක වටේට මේ ෆොටෝ එක වටේට බෝඩ් එකක් දාගන්න මේ මම මුලින්ම වැරදිලා වෙන එකකට යන්නේ මේ බෝඩ් එකක් දාගන්න ඕනේ බෝඩ් සිලෙක්ට් කරලා මේ සුදු පාටින් දාගන්න සුදු පාට තමයි පොඩ්ඩක් අර කැපිලා පේන්නේ එතකොට තමයි බන්ඩල් එකේ පාට හරියට සුදු පාටත් එක්ක මේ තියෙන්නේ පොඩ්ඩක් ඩාර්ක් පාට වලින් ඉඳලා මේ සුදු පාට දැම්මම හොඳට කැපිලා පේනවා මේ ඊට ඉස්සෙල්ලා මට මේ මෙච්චර ගොඩක් ඕනේ නැහැ පල්ලෙහාට ඉඳන් මම ක්‍රොප් කරගන්නවා මේක බන්ඩල් එක දැන් ආයි බෝඩ් එක දාගමු මේ වටේට සුදු පාට කරගමු බෝඩ් එක දාගෙන ගොඩක්ම ලොකුවට බෝඩ් එක ඕනෙත් නෑ ගොඩක් හීනියට ගන්නත් එපා සාමාන්‍ය ප්‍රමාණයට අර අපිට කැපිලා පේන්නයි ඕනේ පොඩ්ඩක් මෙහෙම අර දැන් බෑග්ග්‍රවුන්ඩ් එකක් දානෝනේ ඒ බෑග්ග්‍රවුන්ඩ් එකත් එක්ක මේක කැපිලා පේන්නයි ඕනේ ඊළඟට ඕගොල්ලෝ මේ ඔක සේව් කරගන්න ඊළඟට Play Store වලට ගිහිල්ලා ආයි මේ Pixel Lab කියලා එකක් තියෙනවා ඒ Pixel Lab download කරගන්න ඕනේ ඒක නම් මාත් download කරලා නැහැ මේ ඒක download කරගන්න අද මාර ස්ලෝ මාර විදියට මේ කනෙක්ෂන් ස්ලෝ ඩයලොග් එකේ මාර විදියට ස්ලෝ මේ යුරෝප් ගියත් පට්ටම විදියට ස්ලෝ හිතා ගන්න බෑ මොකක්ද වෙලා තියෙන්නේ කියලා මේ ටවර් එකේ අවුලක්ද නැත්නම් හේ අවුලක්ද මොකක්ද දන්නේ කොහමද මේක ඩවුන්ලෝඩ් කරන් ඇප් එක ඕපන් කරගන්න බස් මේ new text කියන තැන ඕගොල්ලෝ මේ දෙන්න ඕගොල්ලොන්ට දැන් ඔයගොල්ලෝ channel එකේ නම් හරි මොකක් හරි ඕගොල්ලන්ට ඕන නම දෙන්න දැන් මම RP gaming කියලා දෙනවා RP gaming කියන එක දීලා මේ ඕගොල්ලෝ මෙතන ඕකේ කරගන්න මම අලුතින් ඉන්ට්‍රෝ එකක් හදුවා ඒක තමයි මුලින් ප්ලේ වුණේ ඕගොල්ලෝ කැමති නම් ඒක හදපු වීඩියෝ බලන්න ලින්ක් එකක් දාගෙන යන්න මෙතන ඕගොල්ලන්ට ෆොන්ට් එක සිලෙක්ට් කරගන්න පුළුවන් මම ෆොන්ට් එක දාගන්නවා පොඩ්ඩක් ඉන්න මේ ෆොන්ට් මේකනේ පොඩ්ඩක් අර DIS ඉන්නේ ෆොන්ට් එක දාගන්නේ මේ ෆොන්ට් එක දාලා ඔයගොල්ලෝ කලයක කළු පාට කරන්න මේකේ ෆොන්ට් එකේ මේ අකුරු වල කලයක කළු පාට කරන්න කළු පාට කළා මේකේ තියෙන ස්ට්‍රෝක් කියලා එකක් මේ ටික පොඩ්ඩ අන්තිමට වගේ තියෙන ස්ට්‍රෝක් කියලා එකක් තියෙනවා
ඒ ස්ට්‍රොක් එනබල් කරලා ඒක සුදු පාට දෙන්න. සුදු පාට දීලා මේ ඒක උපරිමයෙන්ම වැඩි කරන්න අර. එතකොට හොඳට කැපිලම් පේනෝ නම මේ ඩෑෂ් කෑල්ල වැඩි එතෙන්ට පොඩ්ඩක් අවුල් ඒක දැම්මා කියලා එහෙම තමයි. ඊට පස්සේ මේකේ අර කොනේම තියෙන කොළ දෙයක් උඩින් අගෙන අර පේස්ට් කරනවා වගේ තියෙන කොපි කරනවා වගේ තියෙන WhatsApp වල කොපි කරන අයිකන් එක වගේ එන්නේ කොනටම යන්න. මේ ආයි මම ෆොන්ට් එක පොඩ්ඩක් බලනවා. අර ෆොන්ට් එක තමයි ආයි දාන්නෙත්. මේ වෙන ෆොන්ට් එක ලස්සනද කියලා එහෙම නෑ. අර ෆොන්ට් එකම දාගන්න. ඊට පස්සේ අර මම කිව්වේ කොපි කරනවා වගේ අයිකන් එක අන්තිමට ඉස්සෙල්ට එකනේ මේ ඒකට ගිහිල්ලා ට්‍රාන්ස්පරන්ට් කියලා තියෙනවා. ට්‍රාන්ස්පරන්ට් කියන දෙන්න. එතකොට අර PNG ෆොටෝස් තියෙන්නේ එන්නේ ඒ වගේ සිස්ටම් එකකට ඒක විතරයි පේන්නේ. දැන් අපි හදාගත්ත එක විතරයි පේන්නේ බෑග්ග්‍රවුන්ඩ් එක නැහැ. මේ Google Ads දාලා අයියෝ ඔක්කොම ප්ලේ වෙනවා මේක ඇතුලේ. ඊට පස්සේ මේ ක්‍රියේට් කියන එකට ගියා. පික්සාර්ට් එක තමයි මේක තියෙන්නේ. ගිහිල්ලා ඕගොල්ලෝ සිලෙක්ට් කරගන්න ඕනේ. ඕගොල්ලෝ අර හදාගත්ත ලෝගෝ එක. ලෝගෝ කියන්නේ මේ අර බණ්ඩල් එකකින් හදාගත්ත කෑල්ල. ඒක තියලා ඕගොල්ලෝ මේ සුදු පාට දැන් අර එතනක් තියෙන්නේ අර කොනේම තියෙන්නේ කොළ ගොඩක් ගහලා වගේ. ඒකෙන් ගිහිල්ලා මේ සුදු පාට එක අයින් කරගන්න. ඒක මුලින්ම කරගත්තත් අවුලක් නැහැ. අන්තිමට කරත් අවුලක් නැහැ. මේ මම නම් අන්තිමට වගේ දෙකද කරන්නේ. නෑ දැන් කරනවනේ. මේ ඊට පස්සේ මේ ඕගොල්ලෝ ඒ ඕන විදිහට මම පොඩ්ඩක් සයිස් කරලා හරි ඕන විදිහට මේ ඒක ලොක් කරලා ඉමේජ් එක ඒක මේ කරගන්න. ඊට පස්සේ ඕගොල්ලෝ ඇඩ් කරගන්න ඕනේ. ඕගොල්ලෝ හදාගත්ත අර නම දැන් මගේ නම් RP ගේමින් කියන එක. ඕගොල්ලන්ගේ නම සිලෙක්ට් කරන්න. කරලා ඕගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණයට ලොකු කරලා මේ යටින් මේ සෙට් කරන්න ඕනේ. දැන් අර යට සුදු පාට තීරුවක් තියෙන. ඒ සුදු පාට තීරුවයි RP ගේමින් කියන එකේ සුදු පාට තීරුව එකට මේ කරන් නිකන් ජොයින් වෙන විදිහට තියන්න. ෆොටෝ එක උට්ට යවන්න එපා. ඒකට තව කැලලක් අඩු වෙනවා. ඒකට කැත වෙයි. මේ මෙන්න මේ විදිහට සිලෙක්ට් කරගන්න මේ ගානට තියාගන්න. දෙපැත්ත බැලන්ස් කියලා පොඩ්ඩක් බලන්න. නැත්තම් කැත වෙන්න පුළුවන්. අර බෑග්ග්‍රවුන්ඩ් එකට දැම්මම පොඩ්ඩක් අවුල් යනවා. මේ RP දැන් මගේ දැන් නම දිගයිනේ. මේ නම දිගින්ද දෙපැත්තෙන් අකුරු දෙක බැලන්ස් වුනේ නැත්නම් පොඩ්ඩක් අවුල් බෑග්ග්‍රවුන්ඩ් එකට දැම්මම. ඊට පස්සේ මේ ඔයගොල්ලෝ මේ සුදු පාට දැන් අර RP ගේමින් කියන එකයි මේ පික්චර් එකයි අතර ඔය තියෙන සුදු පාට නිකම් කියන්නේ සුදු පාට වෙලා නැති කෑල්ල එන්නේ ඒක සුදු පාට කරගන්න ඕනේ. මේ උතරින් නෙවෙයි කරන්න තියෙන අර මම ඉස්සලා තිබ්බ තැනින්මයි. එතෙන්ට ආපහු යනවා මට වැරදිලා මෙතෙන්ට ආවේ. මුලින්ම අතන ඔය හැපැත්තේ ඒකට දැන් මම සිලෙක්ට් කරපු දේ හැපැත්තේ කළු පාට කොටුවක් තියෙන ඒක සුදු පාට කරන්න. එතනින් තමයි කලර් එක සිලෙක්ට් කරන්න තියෙන්නේ. මේ කළු පාටේ මම මුලින් අදින්නේ. සුදු පාට කරගෙන ආයි බෑක් පේස් කරලා ආයි සුදු පාට කරගන්න. ඒ දිගටම පොඩ්ඩක් සුදු පාට කරගන්න නැත්නම් අර කම්බයින් වලගේ පේන්නේ නැහැ ඒකට. ඒක හදාගෙන ඕගොල්ලෝ මේක සේව් කරගන්න ඕනේ. මේ අතගාව පොඩි අවුලක් තියෙනවා. එතනත් ඒක හදාගන්න නිකන් අර වෙන් වෙලා වගේ පේන හින්දා දැන් සේව් කරගන්න ඕගොල්ලෝ මේක සේව් කරගෙන මම මේ ආයෙ පොඩ්ඩක් බෝඩ් එක හදා ගන්න. මට පොඩ්ඩක් අවුල් වගේ හිතුණා මේ බෝඩ් එක ආයෙ පොඩ්ඩක් හදා ගන්නවා මම. ඒකයි මේ ඕගොල්ලෝ
තියෙන විදිහේ බෝඩ් එක හොඳයි නැත්නම් ආයෙ හදා ගන්න ඕන නම් එහෙම. දැන් ඕගොල්ලෝ සේව් කරගන්න. සේව් කරගෙන ඕගොල්ලෝ කැමති බෑග්ග්‍රවුන්ඩ් එකක් මේ Google එකෙන් ඩවුන්ලෝඩ් කරන්න. මේ කියන්නේ ගොඩක් බෑග්ග්‍රවුන්ඩ්ස් තියෙනවා. එක එක ගේමින් බෑග්ග්‍රවුන්ඩ් එකක්. ගේම් එකක ෆොටෝ එකක් හරි ඕනම එකක් ගන්න පුළුවන්. මං ගත්ත වෙනස්ම එකක් ඉමේජ් එකක්. මේක නිකන් අර කලර්ස් දෙක මැච් වෙයි කියලා ගත්තේ මං. මේ ඕගොල්ලෝ මේක සෙන්ටර් වෙන්න ඒ ඕගොල්ලන්ගේ ඉමේජ් එක සෙන්ටර් වෙන්න. හරි නැත්නම් ඕගොල්ලන්ගේ කැමති විදියකට ඕගොල්ලෝ ගන්න බෑග්ග්‍රවුන්ඩ් එකත් එක්ක සිලෙක්ට් කරලා ඕගොල්ලෝ මේ ඒ බෑග්ග්‍රවුන්ඩ් එකට ඕගොල්ලෝ හදාගත්ත ලෝගෝ එක පේස්ට් කරන්න ඕනේ. මේ ඕගොල්ලෝ හදා ගන්න ඕනේ. දැන් මම අර පොඩක් ඒක අර සෙන්ටර් වෙන්න වගේ හදා ගන්නවා. මොකද ඒකේ තියෙන 아무තු ලුක් එකක්. මේ විදියට තමයි ඉතින් ලෝගෝ එක හැදුනේ මගේ. මමත් මේ YouTube එකෙන් බලලා ඉගෙන ගත්ත දෙයක් තමයි ඕගොල්ලන්ට මේ කියලා. තව අර ලෙන්ස් අර නිකන් නිල් පාට ලෙන්ස් මොකද කියන්න තේරෙන්නේ නැහැ. පේනවා ඇති මේ නිල් පාට එලියක් වගේ එකක් ඒක. මේක කලර් එක වෙනස් කරන්න පුළුවන්. මේ ඒක තමයි මේ ඇඩ් කරගන්නේ. මේක මම පොඩ්ඩක් ලස්සනට කියලා ඒ වීඩියෝ එකේ මම දැක්ක එක කරනවා. ඒකින් තමයි මම ඇඩ් කරන්නේ. ඒ පාටින් මැට් කරන්න කිය බැලුවේ ඒක ඒ පාටින් මැට් කරාම නිකන් ගතියක් නැහැ. ඊට පස්සේ තමයි නිල් පාට කරේ ඒක. මේ විදියට තමයි ලෝගෝ එක හැදුනේ. එහෙනම් ඕගොල්ලෝ ඉන්ට්‍රෝ එක හදන වීඩියෝ එකකුත් ඕනනම් මේ ඉස්සර ප්ලේ වුණේ ඉන්ට්‍රෝ එක අලුතින් හදපු එක. ඒක හදන වීඩියෝ එකකුත් ඕනනම් ඕගොල්ලෝ අටින් කමෙන්ට් එකක් දාගෙන යන්න. අනිවාර්යෙන් මේකත් දාන්න. අනිවාර්යෙන් channel එක subscribe කරන්න. අනිවාර්යෙන් support එකක් දෙන්න. මට 10k ගහන්න ඉක්මනටම වීඩියෝ එක share කරලා like කරලා comment එකක් දාලා support එකක් දෙන්න. එහෙනම් ඉස්සරහට ඉක්මනට free fire වීඩියෝ එකකින් හම්බෙමු. මෙහෙම තමයි මගේ ලෝගෝ එක හැදුනේ. අපි එහෙනම් ගිහින් එන්නම්. good bye boys.